අදත් අපි ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අපේ ෆික් මයින්ඩ් LK channel එකෙන් ගේන අලුත්ම අලුත් වීඩියෝ එකකට. බලමු අද අපි මොකද්ද කතා කරන්න concept එක කියලා. අද අපි කතා කරන්නේ අලුත් දෙයක්. ඒ කියන්නේ වෙනම field එක. හරිද? ඊට ඉස්සර මතක් කරන්න ඕනි මේ අපේ channel එකට මුලින්ම ආපු කෙනෙක් නම් ඔයා මුලින්ම අපේ playlist එකට ගිහිල්ලා මුලින්ම බලන්න ඕනි අපේ videos තියෙනවා මොනවද? capture typing කරන හැටි කොහොමද spot gig වලින් හොයන හැටි ඒ වගේ ගොඩක් පොඩි typing job ඒ වගේ ගොඩක් videos තියෙනවා. ඊට පස්සේ ඒ ටික බලලා ඔයා පොඩි income අරන් ඊට පස්සේ eBay business, print on demand business, Fiverr business ඒ වගේ වට ඔයාලට බහින්න පුළුවන්. passive income business තියෙනවා මේ වගේ ඒවා මොනවද? POD ඒ වගේ business තියෙනවා passive income ඒවා තනි කරම. ඒ ඔයාලට මම ඊයේ වීඩියෝ එකකින් පැහැදිලි කරලා දුන්නා. ඒකේ මම T public එකේ වීඩියෝ 1 2 3 කියලා වීඩියෝ තුනක් දැම්මා. ඒ ඔක්කොම පැහැදිලිව තියෙනවා. ඒවා හරියට බලලා ඔයගොල්ලෝ තේරුම් අරන් හරියට වැඩක් කරා. නිකම් බොරුවට Facebook එකේ කාලය ගන්න වෙලාවේ මේ වගේ වටිනා වීඩියෝ එකක් බලලා මේ වගේ දෙයකින් වැඩක් කරගන්න. හරිද? නිකම් Facebook එකේ ඒක පිරමීඩ පස්සේ මේව පස්සේ ගිහිල්ලා නිකන් ඔයාගේ තියෙන සල්ලි ටිකක් නැති කරගන්න නැතුව අලුත් දෙයක් ඔයා සල්ලි earn කරන්න පුළුවන්. ඒ කියන්නේ ඩොලර්ස් earn කරන්න පුළුවන් දෙයක් පටන් ගන්නවා. හරිද? එහෙම නැතුව කරන්නම් වාලේ දෙයක් කළා වැඩන්නේ හරි ටාගට් එකකින් ඒ දේ පටන් ගන්නවා. දැන් අපි කියමු හරි ටාගට් එකෙන් ඔය පටන් ගත්තා. ඔන්ලයින් ෆීල්ඩ් එක හෙව්වා. ඔයාලා ඒත් ඔයාලට සාමාන්‍යයෙන් ඇතුළෙන් ඩවුට් තියෙනවනේ. ඔයාලට මෙතනින් එහාට මේක කොහොමද කරන්න කියලා දන්නේ නැහැ. අන්න ඒකට අපි ඔයාලට හොඳ ඔපචුනිටි එකක් දීලා තියෙනවා. අපේ මෙන්න මේ වීඩියෝ එක. ඔයාලට පේනවද මේකේ තියෙන අපේ 2023 ඔන්ලයින් ෆීල්ඩ් එකෙන් සුපිරි ගේමක් ගහමු මේ තියෙන මෙන්න මේ වීඩියෝ එක. එතනින් උඩ සියලුම වීඩියෝ වලක් තියෙනවා. ඒ වීඩියෝ වලට ගිහිල්ලා ඒකේ යට description එකේ තියෙනවා. ටිකක් ප්‍රෙස් කරලා දින්. යට description එකේ තියෙනවා අපේ මෙන්න මේ link එක. මොකද්ද මේ link එක මේ? 2023 join the telegram group කිය මෙන්න මේ link එක. ඔයා මෙන්න මේ link එකෙන් ගිහිල්ලා අපේ telegram group එකට ඔයාලා join වෙන්න පුළුවන්. අපේ telegram group එක අපි කරන්නේ 100% free. ඕගොල්ලන්ගේ තියෙන සියලුම doubt කතා කරන්න. අද තියෙන group එක මේ group එක. මේක ඔයගලන්ට ඕන නම් පුළුවන් තව ඔයගොල්ලෝ පිකෝ වර්කර්ස් typing වැඩ කරන කට්ටියට ඒ වගේ ඒවා ටාස්ක් කොහොමද කරන්න කියලා මේක කට්ටියෙන් අහගෙන කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට ඔන්ලයින් ෆීල්ඩ් එකේ ඕනි දෙයක් මේක තුල කතා කරන්න පුළුවන්. හරිද? ඔයගොල්ලන්ට ඕනි සංවාදයක් ඔන්ලයින් ෆීල්ඩ් එකේ දේවල් විතරයි. හරිද? යෙදිලා ඔයගොල්ලන්ගේ ගේම් එක ගහගන්න උපකාර කරගන්න පුළුවන්. දැන් මේක ප්‍රශ්න ටිකක් දාලා තිබුණා මේ දවස්වල බලන්න ඕනේ නැහැ. ඒකින්ද මම බලලා ඒකට උත්තර දෙන්න. හරිද? ඒ විදිහට එඩිට් කරන්න පුළුවන්. කට්ටිය ඔක්කොම දැන් මේ group එකට join වෙන්න. ඉතාලම වැදගත්. මේ group එක ඔයගොල්ලන්ටම තේරෙයි. පැරටික් කරගෙන යනවා. හරිද? ඒ ඔයගොල්ලෝ ඇටික් කරනවා ඔයගොල්ලන්ට මේක තේරෙයි. තුමන් කියලා නැහැ. ඊට විදිහට ඇටික් කරන්න. තාමත් අපේ channel එක subscribe කරලා නැති කට්ටිය අපේ channel subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. මේකේ වටිනා වීඩියෝ ඔයාලට ඔබන්ටම ඔයාලකටම ගෙන්න ගන්න පුළුවන්. මේ ගොඩක් වීඩියෝ දාලා තියෙනවා. ඔන්න පර්නි account එකෙන් බලලා මේක account එකක් හදා ගන්න අනිවාර්යෙන් online වැඩ කරලා පර්නි account එකක් හරි skill එකක් හරි PayPal එකක් හරි තියෙන්න ඕනි. උතුරුම තිබ්බ ගොඩක් හොඳයි. අපිට විඩ්‍රෝ ගන්න පුළුවන් ඒවට ගොඩක් site වලින්. අන්න ඒකින්ද අපි අද කතා කරන්නේ මොකද්ද? එහෙනම් අපි වැඩි කතා නැතුව අද පාඩමට යන්න. අද පාඩම තමයි මෙන්න මේක. මොකද්ද මේ site? බලන්න මොකද්ද මේ site මේ? colorize picture. ඒ කියන්නේ මේ site තමයි මොනවද මේ? මේවා තමයි අපි black and white image. ඒ කියන්නේ සමහර කට්ටිය තියනවා නේද පරණ image black and white image. ඒගොල්ලෝ ඒවා මේ colors කරගන්න කැමති. මේ තියෙන black and white image colors කරනවා. අන්න ඒවට කැමති. මේ එක image එක colors කරනකොට ඔයාට ඉස්සෙල්ලා එක පෙන්නන්නම්කෝ. මේ කරන විදිහ. හරි. අපි ඉස්සෙල්ලා මේකට යමු. මෙන්න 5 එකට අපි යනවා. ඔයගොල්ලෝ බලයි 5 කියනකොට. හැමදාම එකමනේ කියන්නේ. හැමදාම එකමනේ 5 වල මේ අලුත් සෙල්ලමක් මේක. දැන් මේ ගිග්ගේ උදාහරණයක් වශයෙන් බලන්න මොකද්ද මේ කරලා තියෙන්නේ? image එක මෙයා black and white image එක colorize කරලා. හරිද? එක image එකකට ඩොලර්ස් 10ක් ගන්න. දැන්ට orders 108ක් ඇවිල්ලා තියෙනවා. අපි ඔන්න ගිග්ගේ ගිහලා බලමු. පේනවද? දැන්ට ඇවිල්ලා තියෙනවා orders 108ක්.
අවිල්ලා දිනවා එක image එකක් colorize කරන්න $10ක් ගන්න. colorize කියන්නේ මුකුත් නෙමෙයි. ඔයාට මෙන්න මේ image එක එවනවා. හරිද? මේ image එක ඔයාට තියෙන මෙන්න මේ පාට කරන්න. මේ වෙනවා. හරිම ලේසි. ඈ මොනවද ලේසි ඌට? ඔයා බලයි අපෝ මෙහෙම තියෙන image එක කොහොමද මම පාට කරන්නේ? මම පාට කරන්න පුළුවන් මට. එහෙනම් මම මාර දක්ෂ නේ පුළුවන්. එහෙම පුළුවන් නම් මම කර ඉන්නේ. හරි ඔයාට එහෙම දෙන්න පුළුවන්. හරිද? මේ දැක්කහම මේ මුතුනට මම පෙන්නන tool එක. මෙන්න ඔය tool එක මම description එකේ දාලා තියන්නම්. palette.fm කියලා tool එකක් තියෙනවා. ස්පෙලිං කිව්වොත් PALETTE.fm. තව tool එකක් තියෙනවා imagecolorizer.com. මේ දෙක මම description එකේ දාලා තියන්නම්. ඔයාලට මේ tool එකට ගියා මොකුත් නෑ. මෙතන upload image කියන එක දුන්නා. මෙතන මම image එක තෝරගන්නම්කෝ. මෙන්න black and white image එක මම ගත්තා. ඒක open කරා. හරිද? ඔන්න බලන්න. පොඩි time එකක් යනවා. ඊට පස්සේ ඔයාටම පෙයි. මේක ලේසිද අමාරුද කියලා. අන්න පේනවා. image එක ලස්සනට කලව. අතන තියෙන black and white image එක මේ තියෙන්නේ. මේ තියෙන color image එක. ඕනනම් තව color එකක් දාගන්න පුළුවන්. ඒක ඔයාට දාලා විදිහට ඔයාට දාගන්න පුළුවන්. මේ පේනවනේ. මෙහෙම තිබ්බ image එක තමයි මෙහෙම උනේ. ඔන්න ඕක කරනාට තමයි ඔයාට $10ක් කියන්නේ. දැන් තේරුණානේ වැඩේ ලේසි කියලා. අන්න ඒක තමයි කියන්නේ හොයන්න ඕනි ලේසි වැඩ අමාරු නෑ. දැන් මෙයා මේ gig එක කරලා තියෙන්නේ මහ ලොකු දෙයක් නෙමෙයි. මෙයා මේ gig එක කරලා තියෙන්නේ ඕකම තමයි මේ. මෙතන බලන්න ඕනේ මේ තියෙන මේ ID photo එක මේ image එක මෙයා මේ කලර් කරලා. මේක $10ක් ගන්නවා. ඉතින් බැරිය. ඔයාටත් තියෙන මෙතනට ගියා. මේකට image upload කරන්න විතරයි තියෙන්නේ. මේක paid tool තියෙනවා මම free tool වලට ගෙනා මේ free tool මේ. ඒක download කරගන්න පුළුවන් මෙතනින්. ඉතින් ඔයාලා ලස්සන image එක බලා ගන්න පුළුවන්. පේනවා? image size එක අනුව මේ පාට වුණා මේ පාට. අන්න ඒකයි කියන්නේ. ඊටාම ලේසි වැඩක් මේක. මම කියනකොටම බැලුවා මෙහෙම පාට කරන්න කොච්චර අමාරුද මෙහෙම පුළුවන් නම් මම වෙන දෙයක් කරනවා නේ. මට පාට කරන්න දෙන්නේ ඔයාලා තියෙන tool එකට අප්ලෝඩ් කරන විතරයි. මගේ තව tool එකක් තියෙනවා මේ tool එක. මේකත් ඒ වගේ එකක්. මේ tool දෙකෙන් මම link දාලා තියන්නම්. ලේසිම tool එක මේක. තව image එකක් කරන් බලමුකෝ. ෂෙයා කරලා නැත්නම් තව image එකක් කරන් බලන්න මම ඔයාලට. අපි නිව් මෙන්න මේ මල ගන්නවා. බලන්න. පොඩ්ඩක් ඉන්න. කොහොමද? මලේ පාට වෙනස් වෙනව නේද? මෙහෙම තිබ්බ මල තමයි මේ විදියට ආවේ. මේක කරනකොට තමයි $10ක් කියන්නේ. අමුවා නිකම් බලන්න. මෙයා කරලා තියෙනවා orders 108ක්. $10 ගානේ. $1080ක් වෙලි කරා. මොකද? විනාඩි දෙකක වැඩ. විනාඩි දෙකක් යන්නෙත් නෑ විනාඩියයි. අයි ඔයාලට තියෙන site එකට ගියා image upload කරා. ඔයාලට මේ වගේ image එක දෙනවා අදාළ bias මේක කරලා දෙන්න කියලා. ගොඩක් නෙමෙයි මේ එක image එකකට තමයි මේ ගන්න ගන්නේ. මේ one image දවස් 7කින් ඩිලිවර් කරන්නේ revision දෙයක් දෙනවලු. include sources file එක දෙනවලු ඒක ඔයාලා දෙන්න පුළුවන් නේ. ප්‍රශ්නයක් නෑ. commercial use වෙන එක use කරන්න පුළුවන් එච්චරයි. මෙයාගේ standard package එක වෙනම වැඩි. $25ක් ගන්න standard package එක. premium එකට $35ක් ගන්න. එක image එකකට. ඒ කියන්නේ මේක ඉක්මනට කරලා දෙනවා මේ දවස් 3න් මේ දවසේ දවස් 2න්. අන්න ඒකයි කියන්නේ. ඊටාම ලේසි සර්විස් එකක් ඔයාලට Fiverr වල ගන්න පුළුවන්. ඔයා කියන්නේ Fiverr අමාරු කියලා. Fiverr අමාරු නෑ පේනවනේ. Fiverr වලින් පොඩි දේවල් ටිකක් තියෙනවා. ඒ දේවල් ටික අල්ලගන්න. මේ Fiverr tips මේවට කියන්නේ. උඹට පේන්නේ නැත්නම් මේක මොකද්ද කරේ මේ? මේ මේජ් පාට. වෙන පාටක් වලට ඕන. ඔයාට ඒ පාටක්වත් දාගන්න පුළුවන්. ඔන්න ඔය black and white image එක හදන image එක ඔයා මේ tool එකට දාලා අර tool එකට දානවා කියලා ඒගොල්ලෝ දන්නේ නැතුව ඒ කමන්න දැනගත්තත් නේද? ඔයා ඒ කලර් කරලා දෙනකොට තමයි ඔයාට ඒ ගාන කියවන්නේ. පේනව නේද? ඒක image එකට. මේ පොඩි විනාඩි දෙකේ වැඩේට ඔයාට $10ක් ගේම. අයියෝට එහෙම වැඩ කරන්න බෑ. කොහොමද? image ලස්සන නැහැ, කලර්ස් උනේ නැහැ. පේනවද? මේක download කරා. මේ තියෙන original image එක. ඉතින් අපි කලර් කරපු ඒවා. තව කලර් කරන්න පුළුවන්. ඔයාට ඕනි විදිහට කලර් කරගන්න පුළුවන්. පේනවද ලස්සන? ඔන්න ඔය පොඩි වැඩේ කරන්න තමයි ඔයාට තියෙන්නේ. ලොකු ගාණක් නැහැ. ලොකු වැඩක් නැහැ. පේනව නේද? Fiverr අමාරු කියන්න එපා. Fiverr වල ටෙක්නික් ඉගෙන ගන්න. ටෙක්නික් කියනත් තමයි ලේසි. ඔය image එක කලර් කරනකොට ඔය ගාණ දෙනවා නම් තව වෙන මොන කතාවද? මේකත් බැයි නම් ඉතින් ඔන්ලයින් කරන්න යන්න එපා කියලා තමයි මට කියන්නේ. ඒයි.
ඔයාට ටූල් එකත් මම දීලා. හරිද? ඔයාට ටූල් එකත් මම දීලා අප්ලෝඩ් කරන හැටි කියලා දීලා. ඔයාට මේ වැඩේ කරගන්න බැරි වෙන විදියක් නෑ නේ. ඔයාට තියෙන්නේ මෙච්චරිය අප්ලෝඩ් කරන විතරයිනේ. හරිද? ඔන්න ඔක තමයි අද කතා කරේ. අද කතාවේ පාඩම. තාම ලේසි සරලයි. දැම්ම මේ වැඩේට බයි. අර බැරි නෑ පුළුවන්. මෙයාට මෙහෙම ඔඩර්ස් කරන්න බලන්න ඔයාට බැරි වෙන විදියක් නෑ නේ මේ. මෙයා ඔඩර් 100ක් කරන් තියෙනවා. ඩොලර්ස් 10ක. හැම එකම ඩොලර්ස් 10ට කරනවා. ඔයාට ඩොලර්ස් 10ට එපා. ආව බලන්න ඩොලර්ස් 5ට කරන්න. ඔයාට පාඩුවේ නෑනේ. ඔයාට විනාඩි 2යි යන්නේ. මේක කරන්න කිසිම දෙයක් ඔයාට නෑ. මේ තාපේන එක එක විදිහට මේගොල්ලෝ ඔඩර්ස් අරන් තියෙනවා මේ. මේ ඔඩර්ස් 15ක් ගන්න. එයා ඩොලර්ස් 5ට කරන්නේ මේ. මේකම කලර් කරලා. ඔයාලට තියෙන මේ ගිග් එකක් දැම්මා වැඩේ කරා. දැන් ආයි Fiverr වල ගිග් එකක් දාන්නේ. මොකද අපි දන්නේ නෑ. එහෙමත් ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මම ඒකට උත්තරයක් දෙන්න. Fiverr වල ගිග් එකක් දාන්නේ නේද? Fiverr ගිග් එකක් අපි බලමු. Fiverr වල හරියට ගිග් එකක් දාන වීඩියෝ එකක් ගෙන්න බැරලා ඒක මම ඔයාලට ගේන්නම් අදටම. හරිද? එතකන් තියෙනවා Fiverr වල සාමාන්‍ය වීඩියෝ එකක් දාලා තියෙනවා මේ. මේවා ඇති. මේ Fiverr වල ගිග් එකක් දාන්න මේ වීඩියෝ වල තියෙනවා. මම හරියට ඉස්සරහට ගෙන්නම් SEO කරලා හරියට කොහොමද Fiverr ගිග් එකක් දාන්නේ කියලා. Fiverr විතරක් නෙමෙයි තමයි K-work තියෙන්නේ. K-work එකේ තියෙන සෙල් account එකක් හරියට හොඳන විදියක් තියෙනවා. K-work කරලා අස්සෙන්ට ගිග් එකක් දාන විදියක් තියෙනවා. K-work කළත් ඔයාලට මේ විදියට ගිග් එකක් දාලා වැඩ පටන් ගන්න පුළුවන්. K-work කියන්නේ තමාරු නෑ. K-work කියන්නේ Fiverr වගේ site එකක්ම තමයි. ඒකෙත් මේ වගේ orders ගන්න පුළුවන්. ওই දෙකෙන් වැඩ ගන්න පුළුවන්. ওই දෙකේ ඉතින් පොඩි වැටරියක් තියෙන්නේ මේ. මොකුත් නෑ. ඔයාලට ගිග් එකක් දාන්න නම් මහ ලොකු අමාරු දෙයක් නෑ. පොඩි දෙයක් වුණා කියලා දෙන්නම්කෝ. මෙයා දාලා තියෙන I will coloring and restore your black and white photo manually. ඔයාලත් මේ වගේ දාන්න තියෙන්නේ. I will colorize මේ and black and white photo. ඒක දෙයක් දැම්මත් හරි. මේ වගේ ඔයා දැන් ෆයිල් ටික මෙතන අප්ලෝඩ් කරා. ඔයාලට දවස් 30ක් යනවා කියලා ඒ ටික දුන්නා. වගේ ඩිස්ක්‍රිප්ෂන් එකක් දුන්නා. ටික් එක ගැන පොඩි විස්තරයක් දුන්නා. මෙයා නම් ඉන්දුනීසියාවේ කෙනෙක්. ඔය වගේ පොඩි වැට්ටයක් තියෙනවා. එයාට එහෙම පුළුවන් නම් ඔයාට එහෙම බැරි වෙන්නේ නැහැ. අන්න එකයි කියන්නේ. ඔයා වැඩ කරන්නේ නැති විතරයි වෙනස මේ. පොඩි දෙයයි තියෙන්නේ. අදම මේක ඉක්කියක් දාලා අද මේ වැඩේ පටන් ගන්න. හරිද? මේ AI tool මේවා. මේක තියෙනකම් අපිට chance. මේ ඔයාලට පේනවනේ මේ වැඩේට විනාඩියක්වත් යන්නේ නැති වැඩක් නේ. විනාඩියක්වත් යන්නේ නැති වැඩේ ඩොලර්ස් 10ක් වන්න පුළුවන්. හැබැයි ඔයා ගිග්ගිය දාලා ඔයා හරියට ඕඩර්ස් ගන්න දැනගන්නත් ඕන. ඕඩර්ස් ගන්න පුළුවන් ඔයා ගිග්ගිය දාලා ඔයා Fiverr කරනවා නම් අනිවාර්යෙන්ම ඔන්ලයින් ඉන්න. ඔන්ලයින් ඉන්නට Fiverr කරන්න බෑ. අඩුම පැය 20තරෙන් හරියට පැය 18ක්වත් ඔන්ලයින් ඉන්න ඕන හරියට ඕඩර්ස් ගන්න. ඔන්ලයින් ඉඳලා සෝෂල් මීඩියා හරහා තමයි ප්‍රොමෝට් කරනවා. මේ වීඩියෝ ටික මම ඉස්සරහට ගේන්නම්. එතකම් මේ ටික කරන්නකෝ තාම මේක ඉන්නවනේ account එකක් හදාගන්න නැති කට්ටිය. ඉතින් මේව බලලා account එකක් හදාගෙන මේ විදිහට වැට් ටික පටන් ගන්න. ඊට පස්සේ ඒ ටික කරන්න පුළුවන්. හරිද? ඔයගලන්ට මේක ගැන තව මොනවද ප්‍රශ්න තියෙනවා නම් තමයිහරි දන්නේ නැති දෙයක් තියෙනවා අපේ මේ group එකෙන් අහන්න. හරිද? මේ group එක කට්ටියත් කියන්නේ අදම මේ වැට් ටික පටන් ගන්න. අපි group එකෙත් ඉන්නවා නිකන් බස් වගේ බලා ඉන්නේ ඌ. එහෙම වැඩක් කරන්න බෑ ඔන්ලයින් එකට. වැඩ කරනවා නම් හරි විදිහට කරන්න ඕන. ඔයා කන්සිස්ටන්ස්ලි ඔයා කරන දේ කරන්න ඕන. අන්න ඒකින්ද ඔයා ඒ විදිහට වැට් ටික කරන්න ඕනේ. දැන් පෙන්නවා අද මම කියලා දුන්නා කොහොමද ලේසියෙන්ම අපි Fiverr වලින් +10ක් වුණ ලේසිම ක්‍රමයක්. මොනවද? Fiverr tips කියලා ප්ලේලිස්ට් එකක් මම වෙනම ගෙන්නන ඉස්සරහට. මේ වගේ තව වැදගත් පොඩි වීඩියෝ පොඩි වැඩ ගොඩාක් තියෙනවා Fiverr වලින් කරනවා. වාට මේ කිසිම ස්කිල් එකක් ඕනේ නැහැ. ඒක නෝ ස්කිල් වැඩ. වාට මේක කරන්න මොකවත් ස්කිල් එකක් ඕනේ නැහැ. වාට Photoshop දැනුමක් ඕනේද? වාට Illustrator දැනුමක් ඕනේද? වාට අඩුම තරමින් වාට Canva කියන දැනුමක් ඕනේද මේක කරන්නේ නැහැ. වාට තියෙන මේ tool එකට ගියා. මේකට අප්ලෝඩ් කරා. දැන් ඩවුන්ලෝඩ් කරගත්තා. අදාළ බයස්ට මේ ෆොටෝ එක දුන්නා. එච්චරයි. කිසිම දැනුමක් ඕනේ නැහැ. අන්න ඒක තමයි කියන්නේ. no skills. කිසිම දැනුමක් නැතුව Fiverr එකෙන් බලලා ලේසිම වැඩක් තමයි ඒක මේ. අපේ ඔඩර්ස් 109ක් කැල්ල දෙන්න මෑරක්. මෙයා black and white මේක කරලා මේ level 2 සෙලගෙන. මේගොල්ලන්ට ඔපරේට් කිව්වා. මෙයා level 1 නෙමෙයි. ඔඩර්ස් 24 කරා. එයා level 1. ඉතින් ඒගොල්ලන්ට පුළුවන් නම් අත් බැරි වෙන්නේ නැහැ. level 1 සෙලගෙන එක අපි තව බලමු. level 2 නේ level 1 සෙලගෙන එක මේ. එයාට ඔඩර්ස් 24ක් කැල්ල. ඉතින් දැන් ඩොලර්ස් 10 ගන්න. ඊළඟ ඩොලර්ස් 5න් කරලා දෙන්නේ. තේරෙනවද? ආට තියෙන හරියට ගිග්ගිය දාන්න. හරියට ගිග්ගිය දාලා හරියට මේ වැඩේ කරා නම් මේ වැඩේ නම් අල්ල ගන්න දෙයක් නැහැ. ඉතින් පහසු. තකෝ. AI මේ tool එකට copy paste කරන්න දින්න මේක. copy paste තමයි හරියට බලුත් මේක දින්නේ. මේකෙන් copy paste කරන්න. පින්තූර පාට කරන්න දින වාට නෙමෙයි. වාට දින පින්තූර copy paste කරන්න.
ෆොටෝ පාට කරනවා. පාට දින ඉච්චරයි කරන්නේ. ඒකින්ද මේක කරන්න පුළුවන් බැරි වෙන්නේ නැහැ. අදම වැඩේ පටන් ගන්න. මේ විදිහට ගිග් එක දැම්මා. හරිද? සෝඩස් එක ගත්තා. ඔයාලට තියෙන මේ ටූල් එකට ගියා. මේ ක්ලික් කරා. දුන්න ඉමේජ් එක. එතෙන් ඩවුන්ලෝඩ් කරා. ඔයා ගියා. ඔයාලට ඉමේජ් එක දුන්නා. ඔන්න ඔය ඉතාලම පොඩි වැඩක් තියෙන්නේ. අද මේ වැඩේ පටන් ගන්න. ඉතාලම ලේසි, සරලයි, පහසුයි. අය මේක දන්නේ නැහැ කියන්න එපා. අදම වැඩේ පටන් ගන්න. මේ විදිහට කරන්න තියෙන්නේ. මම ඉස්සරහට තමයි මේක වටිනා වීඩියෝ ටිකක් ගේන්නම්. තව Fiverr tips ටිකක්, තව තියෙන සුපිරිම tips ටිකක්. ඉතාලම පොඩි දේවල් වලින් මේ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා ඉතින් ට්‍රික් පොයින්ට් LK කියන මේ channel එක subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. ඔයාට මම වීඩියෝ එකක් දැම්මේ ගමන් ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් මම channel එකේ වීඩියෝ 60 ගණක් විතර දාලා තිනවා. මේ ටික හරියට බලලා හොඳ අවබෝධයක් කරන වැඩක් කරන්න. අනිවාර්යෙන් ගේමක් ගන්න පුළුවන් බැරි නෑ. ඒ වගේම අපේ Telegram group එකට join වෙන්න. ඔයාට online field එක පිළිබඳ තියෙන සියලුම ප්‍රශ්න ඕනම දෙයක් මේ group එකේ හරහා කතා කරන්න පුළුවන්. කිසිම ඕලක් නෑ. වෙන දේවල් නෙමෙයි online field එක පිළිබඳ තියෙන ඕනම දෙයක් ඕගොල්ලන්ට සංවාදයේ යෙදিলা මේක මෙහෙම කොහොමද කරන්නේ? ඒ ඔක්කොම ඕනි දෙයක් කතා කරන්න පුළුවන්. හරිද? ඒකට තමයි ඕගොල්ලෝ වෙනුවෙන් අපි මේ group එක හදලා තියෙන්නේ. Fiverr කරනවා අනිවාර්යෙන් මේ Perny account එකක් ඔය හදාගන්න. PayPal වලට ගොඩක් හොඳ Perny. මේකේ තියෙනවා Perny account එකක් කරන සම්පූර්ණ වීඩියෝ එකක්. මේක බලලා ඔයාලට පුළුවන් තනියම Perny account එකක් හදාගන්න. එතන මොකක් ඩවුට් එකක් ඇති වුණොත් අපේ group එකට message එකක් දාන්න අපි reply කරන්න. හරිද? මේවා active income. මේවා වැඩ කරාම තමයි ඉන්නේ. හරිද? ඊයේ කතා කරේ passive income. මේ republic chat photos ඒවා passive income. අන්න එක තමයි active income passive income වෙනස. ඒවට කියලා දෙන්න බෑ. දැන් මේ Fiverr වල ඔයා ගිග් එක දාලා ඔයා orders එනකම් බලලා ඔයා වැඩ කරන්න බෑ. ඔයාට ඒක තමයි සල්ලි එන්නේ. හැබැයි මේ print on demand කියන business එකේ ඔයා වැඩ කරත් නැතත් ඔයාට ඊට පස්සේ සල්ලි එනවා මුලින් වැඩ කරාට පස්සේ. අයියෝ ඔයාලා දාලා තියෙන design අවද සෙල්ලනත් ඔයාට එනවා. මේ photos උත් එහෙමයි. photo sell කරලා විකුණනවා. මේ වගේ තව site එකක් මම දාන්න ඉස්සරහට. ඒකෙත් ඔයා කවද දාලා තිබ්බොත් ඔයාට photos වල සල්ලි එනවා. ඒක තමයි passive income. ඒකත් කට්ටිය අහනවා මොකද active income passive income කියන්නේ. ඒකත් මම හිතනවා පැහැදිලිව තේරුණා කියලා. active income කියන්නේ අපි වැඩ කරලා සල්ලි එනවා. passive income කියන්නේ අපි වැඩක් නොකර සල්ලි එන. කියන්නේ වැඩක් කළා තියලා අනාගතේ වැඩක් නොකර කොහොම හිටියත් සල්ලි එනවා. YouTube කියන්නේත් එහෙමනේ passive income. අන්න ඒ වගේ දේවල් තමයි ඒ කියන්නේ. එහෙනම් දැන් මේ වීඩියෝ එක බලලා වැඩ පටන් ගන්න. අතර සමුගන්න බැලුවේ. ඊට පස්සේ දවසේ මේකේ වටිනා වීඩියෝ එකකින් හම්බෙන්න තුරු ඔයගොල්ලෝ ඔක්කොටම සුබ දවසක්. good luck.